ඔයාගේ ෆෝන් එකට ඇප් එකක් ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා තමයි අද මම කියලා දෙන්න හදන්නේ. මුලින්ම ඔයාගේ ෆෝන් එකේ තියෙන Play Store, App Store නැත්නම් App Gallery open කරගන්න ඕන. ඇප් එක open වුණාට පස්සේ එතන තියෙන search bar එකේ ඔයාට අවශ්‍ය ඇප් එකේ නම මේ විදිහට type කරන්න ඕන. හිතන්නකෝ ඔයාට අවශ්‍ය ඇප් එක Facebook එහෙම නැත්නම් WhatsApp කියලා. මෙතන මේ search bar එකේ ඔයා WhatsApp කියලා type කරගන්න ඕන. එහෙම නැත්නම් Facebook කියලා type කරගන්න ඕන. ඊට පස්සේ ඔයාට ඇප් එක පෙන්නනවා. ඇප් එකට දකුණු පැත්තෙන් තියෙනවා install කියලා බටන් එකක්. ඔයා දැන් එතන ටච් කරන්න ඕන. එතකොට ඇප් එක install වෙනවා ඔයාට පෙන්නනවා. හරි. දැන් ඇප් එක install වෙලා ඉවරයි. ඔයාට පුළුවන් මෙතන දකුණු පැත්තේ තියෙන open කියන බටන් එක ක්ලික් කරලා ඇප් එකට log වෙන්න. එහෙමත් නැත්නම් මෙතනින් back වෙලා ඔයාට පුළුවන් install කරපු ඇප් එකට ගිහින් එතනින් log වෙන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ ෆෝන් එකට Play Store, App Store නැත්නම් App Gallery හරහා ඔයාගේ ෆෝන් එකට ඇප් එකක් install කරගන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න Tech Times YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගත්තොත් අපි වීඩියෝ එකක් upload කරපු සැනින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.